श्रेणी हतरवे पाड़म काले हतर पहाभ्यास दलीम वीडियो के करलाइन दर हतर हयाभ्यास चानेल के तीन सीरम वीडियो बल्ड चानेल के सब्सक्राइब कर हतर हयाभ्यास पलवनी प्रश्न तीन मिनीत् वलिन तीन पै बाट पात्र अभी दान मिनीत् हेटाक पै एकाइकी पलवनी के मिनीत् हेटाक आहलाती अभी दान पै एकाइकी तरपिकरा हट हटेम बेदंडो हट हटेम बेदना पैकाई इला मिनी एकस्य आसू पैकी एकस्यासु हटेम बेदनवा थुनाई खेल पै तुनाई पांसी हाथली है बेदंडो हटेम पणस सतरटने पांसी हतलियट बलांडोनी नवे आई तीन नवर खट पांसी हतलिहाई इतर पै नवयाक्तमा तीन मिनीत् पांसी हतलिहाई की पै नवे आई मिनीत् तुंसी पैकर अंडोनी तुंसी हटेम बेदनवा इतने पहाई इनाम पै पहाई तुंसी हट हटेम बेदन मिनीत् पैकरापिकराने हटेम बेदने के मिनीत् हटाकिया पैका निशा तुरा हयाई उत्तरे एना मिनीत् तुंसी हटाकिया पै हयाई मिनीत् हयसी की अक्ति गल बलांड हयसी बेदंडोने हटें तुरा दहायाई पै दहायाई इनाम पलवनी प्रश्न उत्तर टीक मेहमतमा आई ना मिनीत् पैकरापिकराने हटेम बेदने के हटेम बेदहाम मिनीत् पै बाट पत्न पैवलिंडियागन पुड़वान हतर हयाभ्यास देवनी प्रश्न रोमिलकांगिक मिनीत् पैकरान हटेम बेदने के निकरा अणु हटें इतिरी नो बेदे निने हटेम बेदान अणुट हटे वेकाई एक वार हट हटाई अणुंग हटा कड़क हम तिहा कितिरी वेनवा ना इतिरी नत्व बेदेन्न बेदहाम एकाई उत्तरे तिहा कितिरी वेनवा तिमे बेदहाम एकतमाई पैय ऐन हटे वैकाकतीयन पै एकाकतीयन इतिरी वेन गान मिनीत् विदेरम लियनो मिनीत् तिहाई ऐना मिनीत् अणु ऐतुले पै एकाई मिनीत् तिहातीयनवा इलांड मिनीत् सीय सीय बेदानोनि हटें सीय हटें बेदहाम एकाई नितियेन्नि एक्वारक्कट हटाई सीयें हटा कडुकराम हतलिया कितिरी वेनवा एनाम पै एकाई मे एन्नि पै पै एकाई मिनीत्तु हतलिहाई ना मिनीत्तु सीय अतुले पै एकुत मिनीत्तु हतलियाक तियेनवा एकसिय पहलव हटें बेदमु हटेव एकाई तीन एक्वर हट हटाई देकसी पहालो हट कड़क रोनी तर पणसपा की तिरी वेनो इनम पै एकाई मिनीत् पणसपाई की अलियानी तिरी गान मिनीत् विदेटम दीनो मिनीत् एकसी पहालो अतु पै एकाई मिनीत् पणसपा तीनो इलाट एकसी पणहा एकसिय पना हटेम बेदांडूनी देखा तीयनो देवर कट एकसिय विस्साई एकसिय पना एकसिय विस्सा कड़ुक राम तिहा की तिरी वेनवा एना पै देकाई मिनीत् तिहाई की अलाइन्नी पै देकाई मिनीत् तिहाई देसिय हातलिस पा हटेम बेदांडूनी हटेम बेदाम हातराई हटा हातरिं गुणक राम देसिय हातलिहाई दोरा देसिय हातलिस पा देसिय हातलिया अड़क राम पहाकी तिरवेनो एना पै हतराई मिनीत् पहाई कियला पै हतराई मिनीत् पहाई इतिरी गान तमा मिनीत् विधिर लियानी बेदिलान गान पै विधिर लियनवा तुर तुंसिय विस्सत ए विधियट बेदांडोनी हटें पहाक तियनवा तुंसियट तुंसिय हट
හැටපහෙන් ගුණ කරාම පහ හැටෙන් ගුණ කරාම ආයමත් වෙන්නේ 300යි 20ක් ඉතිරි වෙනවා අඩු කරාම එහෙනම් මෙතෙන්දි පැය ගාන පහයි මිනිත්තු 20ක් ඉතිරි වෙනවා පැය පහයි මිනිත්තු 20යි නම් මෙන්න මේ විදිහට තමයි උත්තර ටික ලැබෙන්නේ हतर हताभ्यास दिन हा पै अतर संबंधे तीन पै विसी हतरा दिन का दिन एक तीन पै विसी हतरा तो दिन पै करांड अभी गुणकरांडो ने विसी हतरे एक विसी हतरे गुणकरा विसी हतराई एन तो पै विसी हतराई रोमिला कान देख देख गुणकरांडोन विसी हतरे ये हतलिस अटाई ना दिन देखा किया पै हस हतलिस अटाई ठुन ठुन गुणकरांडोन विसी हतरे ना तो विसी हतर तुने गुणकरा तारी इतने हेत देखाई ना पै हत देखाई दिन तुना किया पै हत देखाई कि दिन पहाक पहा गुण करांडो विसी हातरें हेतोरे ने कसिये विसी हातराई एकसिये विसाई पै कसिये विसाई तो दिन पहाक किया दिन अटाक किया पै किया दट गुण करांडो विसी हातरें तुरेन हारसी आसू आई हारसियासुन में एकसियाणु देखाई नहीं अटवार देखाई देखा दम तू नीतरे एकसियाणु देखाई नम पै एकसियाणु देखाई खेला इन दिन अटाकियान पै एकसियाणु देखा दिन तिहाकियान पै की अद खेला बल तिहे गुण करना हेटिंग त्रेन दस अटसी आई पै दस अटसी आई खेला ऐना मेन मेदरता माई दिन पै करानी पै कट दिन दिन कट पै विसी अत रखती है එහෙනම් දින ගාන 24න් ගුණ කරාම පැය ගාන ලැබෙනවා මෙන්න මේ විදිහට හතර හත අභ්‍යාසයේ දෙවෙනි ප්‍රශ්නේ රෝමිලක් අයක පැය දින බවට පත් කරන්න තියෙන්නේ පැය 24ක් කියන්නේ දින එකක් කියන එක අදෝ 24 24න් බෙදන්න ඕනි එතකොට එකයි එන්නේ දින එකයි එහෙනම් පැය දින කරන්න 24න් බෙදන එක තමයි කරන්නේ 48 බෙදන්න 24න් එතකොට තියෙනවා දෙකක් දෙවරක් 24 48යි එතකොට දෙකයි තියෙන්නේ නම් පැය 48ක් කියන්නේ දින දෙකක් පැය 96 96 24න් බෙදන්න එතකොට හතරක් එනවා तुर दिन हतराई पै अणुहाँ दिन हतराई पै कसिय विस्स विसी हतरे बेदंडोनी तुर एन पहाई कियला तुर दिन पहाई पै कसिय विस्सा दिन पहाई पै देसिय हतलिय अपि बेदंडोनी विसी हतरे तुर एन दहाई तुर दिन दहाई कियल उत्तरे एन्नी तुंसी हट बेदानोनी विषय अतरी पालवाई बेदल बड़ा पालवाई इन तुरा दिन पालवाई पै दिन बावट पत्कर निकरा विषय हतरे बेदने का मैंने मेरी तम उत्तर लभं हतर हत अभ्यास तुंगेनी प्रश्ने एके काले दिन हा पैवलिन दक्वान तीयनी तिस्सातर विस्यातरें बेदनो तिस्सातर ट विस्यातरे वैकाई तीयनी क्वारक विस्यातर विस्यातराई इतिरी वेनवा दहायाक
දැන් මේ බෙදහම එන එක තමයි දින ගාන හැටියට ගන්නෙ ඉතිරි වෙන 10 තමයි ඉතිරි පැය 10 එහෙනම් 34 ඇතුලේ පැය 34 ඇතුලේ දිනෙහිකුත් තව පැය 10ක් තියෙනවා නෑ ඉතිරි වෙන ගාන පැය විදිහට ලියනවා එතකොට පැය 34 කියන්නේ දින 1යි පැය 10යි ඊනම් තියෙන පැය 58 58 බෙදන්න ඕනේ 24න් දෙකයි තියෙන්නේ දෙවරක් 24 48යි 58න් 48ක් අඩු කරාම ඒත් 10ක් තමයි ඉතිරි වෙන්නේ තුර දින දෙකක් එනවා දින ගාන මේ බෙදිලා එන උත්තරේ තමයි දින වලට දාන්න ඉතිරි වෙන ගාන පැය විදියට දානවා දින දෙකයි පැය 10යි ඊළඟට පැය 80 80 බෙදන්න ඕනේ 24න් තුනක් තියනවාද කියලා බලමු තුනක් දාලා තුවරක් අතර 12න් දෙක එකක් ඉදිරියි තුවරක් දෙක 6යි 1යි 7යි 72යි නා 80න් 72ක් අඩු කරාම 8යි ඉතිරි වෙන්නේ එන ඉතිරි ගාන 8යි 24 ඒවා තුනක් තියෙනවා තුර දින 3යි පැය 8යි කියලා තමයි දාන්නේ දැන් පැය 80 ඇතුලේ දින 3කුත් තව පැය 8කුත් තියෙනවා 130 බෙදන්න ඕනි 24න් තුර පහක් දාලා බලමු 4 5 20න් බිඳුව 2ක් ඉතිරි 5 2 10යි 1යි 12යි 10 2යි 12යි ඉතිරි 2යි 12යි තුර 130න් 120 අඩු කරාම 10ක් ඉතිරි වෙනවා එහෙනම් දින 5යි ඉතිරි පැය 10ක් තියෙනවා දින 5යි පැය 10යි දින 5කුත් පැය 10ක් තියෙනවා පැය 130 ඇතුළේ 255 පැය 24ක් කියන්නේ දින 1ක් නිසා අපි 24න් බෙදනවා දින කරන්න මුලින්ම 25ට බලමු 25ට 24 ඒවා 1යි එක්වරක් 24 24යි 25න් 24ක් අඩු කරාම 1යි එන්න මේ පහ ගේනවා පහළවට 24 ඒවා නැහැ කියලා බිංදුවක් දානවා. ඒතර බිංදුවක් 24 බිංදුවයි 15ක් ඉතිරි වෙනවා. එතකොට මේක 255 24න් බෙදුවාම දින 10යි. තව පැය 15ක් ඉතිරි වෙනවා. එහෙනම් දින 10යි පැය 15යි. ඊළඟට 400. 400 බෙදන්න ඕනි 24න්. 40ට බලමු 1යි තියෙන්නේ එක්වරක් 24 24යි 40න් 24ක් අඩු කරන්න ඕනි ඉවර එකක් කියලා ගත්තොත් 10න් 4ක් 6යි 3න් 2ක් 1යි 16යි මේ බිංදුව ගන්නවා 160ට 24 ඒවා කීයක් තියෙනවද කියලා බලනවා 6ක් දාලා බලමු 6වරක් 4 24න් 4 2ක් ඉතිරි 6වරක් 2 12යි 2යි 14යි 144යි අඩු කරොත් මේක එකක් කියලා ගත්තොත් මෙතන 10 වෙනවා 10න් 4ක් 6යි මෙතන එතකොට 5ක් ඉතිරි වෙනවා 5න් 4ක් 1යි 16යි ඉතිරි වෙන්නෙත් ප්‍රපය 400ක් කියන්නේ දින 16යි තව ඉතිරි පැය 16යි දින 16යි පැය 16යි මෙන්න මේ විදිහට තමයි ඒකේ උත්තර ටික ලැබුණේ හතරවෙනි ප්‍රශ්නේ මෙන්න මෙහෙම ගැලීම් සටහනක් තියෙනවා මේකේ ස්තැන් පුරවන් කියලා තියෙන්නේ දින පැය කරන්න 24න් ගුණ කරන්න ඕනි තොර දින 1යි තියෙන්නේ 1 24න් ගුණ කරාම 24මයි එතකොට මෙතෙන්ට එන්නේ 24යි එතකොට පැය මිනිත්තු කරන්න 60න් ගුණ කරන්න ඕනි එතකොට මේ 24 60න් ගුණ කරා නම් හරි 24 60න් ගුණ කරන්න එතකොට එන්නේ 1140යි ලාඩ මිනිත්තු වකට තප්පර 60ක් තියෙන නිසා මිනිත්තු තප්පර කරන්න ආයමත් මේ 1140
हटें गुण करोटे असूहाय दास हारसी किला तो तपर तीन असूहाय दास हारसी दिन एक कट पश्चिम प्रश्न याकराई तीन मेके तपर एक दहाक्या मिनी एकाई तपर पणहा के लिए लीनों मिनी हहाक्या कोच्च रक्त हहा हटेबेदूत पैवेन मिनी पैकर हटेन बेदाने एकाई एक्वर कट हटाई हाई हटा कड़क राम पहालवाई इनाम पै एक मिनी पहालवाई मिनी हहाक्या मिन्न मेकर तम आकरा वेन्नी इलां तपर कसी असूवाक्या तपर मिनी हटेबेदूनी हटेबेदम तुनाई त्वर कट कसी असूवाई बिंदु अक्तरी ना मिनी तुनाई तपर कसी असूवाक्या मिनी तुनाई मिनी कसी असूव मिनी पैकरा हटेबेदूनी तुर तुनाई पै तुनाई के लिए हर मिनी हटेब पै विनवा ना मिनी एकस्य असूव के अन्नी पै तुनाई पै हतर पैना मिनी कर है कि हतर हटे गुण कर हम पै विनवा तुरा पै देसी हतली हाई केला मिनी देसी हाथली हाई किया पै हाथ रट मिनी देसी हाथली आती है नवा लाड पै एक विस्स पै दिन करान विसी हाथर बेदान नोनी तो पहाई एनी नंदीन पहाई पै एक विस्सा दिन पहाक दिन तुनाक्या पैकोच्चरा दिखे बला विश्वातर तुने गुण करना तुरने हत देखाई पै अणुहाय अणुहाय विश्वातर बेदुवत दिन विनवा तुरने हतराई ना पै अणुआ के आने दिन हतराई डेकट आने तो मेक या कर हम मेन मे विदेट ना मे काट को लेकर बेदान मे विदेता मैं उत्तर टीका लबेन्नी इलाट पे आने हतर अटाभ्यास ठीक है पलवे प्रश्न रोमिलाइक से किमट गु काले मिनी अंडला मे तम आरंभे आरंभे करलती तुनट मे पसर तुनट अवसान कलती कीटद तुन पहुला मिनी पणहिना तुनाई मिनी पणह अड़करांडोनी तुन की पिटी पास तीन वेला मुल वेलाता अड़को खर एक अवसान कल वेला पटांग वेला अड़क रहा सेलांकिट गुकाले मेतन तीन तुन पहुला मिनी तुपणाई मेन मे विधि मम एक लिया अड़क रुलाट तुन पहुला विना पणहाई तुम मे वे आरंभ कल तीन तुनट मिनी तो पेत बिंदु पै तुण मे विदर दागम को मेक दिखम पास ऐना मे अवसान कृपेलावेन सेलंकिरी आरंभ कृपेलाव अड़क रोनकोटेनो गतकाले बिंदु बिंदु बिंदुआ पहा बिंदु पहाय तुने तुना बिंदुआई तुरा मिनी पणहाई के
තුර හතර අට අභ්‍යාස පළවෙනි ප්‍රශ්නේ මේ සමීරට සෙල්ලම් කිරීමට ගත වූ කාර්ය මිනිත්තු 50යි ඊළඟ එක 3යි 50 ඉඳන් 4යි 25 දක්වා මේක 4යි 25 නේ පයින් පාට ගියාම මෙතෙන්ට 25 එන්නේ නා 4යි 25 පයින් පාට මෙතන ඉඳන් ගියාම මෙතනට 50 එනවා එතකොට 3යි 50 3යි 50 ඉඳන් 4යි 25 වෙනකම් මෙයා නානවා කියනවා නාන්න ගත වෙච්ච කාලය හොයන්න 4යි 25 න් 3යි 50 අඩු කරන්න ඕනි එහෙනම් පය 4යි පය 4යි මිනිත්තු 25ට තමා මේ නාන එක අවසන් කරේ පටන් ගත්තේ පය 3යි පස්සර 3යි 50ට එහෙනම් 4යි 25 න් 3යි 50ක් අඩු කරන්න ඕනි පයෙන් පහක් පයෙන් බිඳුවක් අඩු කර හැකි එතකොට කීයද 5යි දෙකෙන් පහක් අඩු කරන්න බෑ මෙහෙන් එකක් ගන්න ඕනි කල්ලා ගත්තාම ප්‍රශ්නයක් තියෙනවා මෙතෙන්ට එද්දී 60ක් වෙනවා හේතුව පැයක් වෙනවනේ පැයක් මිනිත්තු වෙලා ආපුවම 60ක් වෙනවා එතකොට මෙතෙන්ට එන්නේ මිනිත්තු 25 තිබුණ එකටම 60ක් ගත්තොත් පැයක් මෙහෙන් ගත්තොත් අඩු කරන්න බැරි නිසා කීයක් වෙනවද 85ක් වෙනවා දැන් මෙතන තියෙන්නේ 3යි නා 85 න් 50ක් අඩු කරාම හරි 5 න් බිඳුවක් 5යි දැන් මේකෙන් මේක අඩු කරන්න 8 න් 5ක් 3යි මේක කටුවට ලියා ගන්න මෙතන දැන් 3යි තියෙන පැයක් මෙහාට දීපු හින්දා 3 න් 3ක් 0.5යි එතකොට මිනිත්තු 35යි කියලා එන්නේ නම් නෑමට ගත වූ කාලය මිනිත්තු 35යි ඊළාට සමීර අම්මාට උදව් කරන්න ගත වෙන කාලය 4යි 25 ඉඳන් 5යි කාල දක්වා පහයි කාල කියන්නේ පහයි 15 කියන එක මෙතන පහෙන් පාඩම් ගන්න 5 10 15 එතකොට 15 පහයි 15 මෙතන 25 වුණෙත් එහෙමයි 5 10 15 20 25 මිනිත්තු පහෙන් පාඩ තියෙන්නේ රාත්‍රී 25ට ආරම්භ කරන්නේ 5යි 15ට අවසන් කරන්නේ අම්මට උදව් කිරීම. එහෙනම් අවසාන වෙච්ච කාලෙන් මුල් කාලෙන් අඩු කරන්න ඕනේ 5යි 15 න් 4යි 25 අඩු කරන්න ඕනේ. පහයි 15 න් 4යි 25 අඩු කරන්න ඕනේ. දැන් මෙතන ප්‍රශ්නයක් එනවා. 15 න් 25ක් අඩු කරන්න බෑ. මේ එකක් ගන්න ඕනේ. ගද්දින් පැක් තමා මෙහාට ගේන්නේ පැක් කියන්නේ මිනිත්තු 60ක්. උතර 60ට මේ 15 එකතු වෙනවා. ඒ ගාන ඒගෙන 60ට 15 එකතු වුනහම 75ක් වෙනවා. ඒක කුඩාවට ලියාගමු. මෙතනින් පැක් ගියාම මෙතන පැය 4යි ඉතිරි වෙන්නේ. එකක් මෙහාට යනවනේ. උතර 75න් 25ක් තමයි දැන් අඩු කරන්න තියෙන්නේ. 5න් 5ක් 0.5යි. 7න් 2ක් 5යි. මෙතන 4න් 4ක් 0.5යි. උතර මිනිත්තු 50යි යන්නේ. එහෙනම් අම්මාට උදව් කිරීමට මිනිත්තු 50ක කාලයක් තමයි සමීරට ගත වෙලා තියෙන්නේ. ඊළාට සමීරට රූපවාහිනිය නැරඹුමට ගත වූ කාලය ආයක පටන් ගන්න තියෙන 5යි කාලට 5යි කාල කියන්නේ 5යි 15 5 10 15 අවසන් කරලා තියෙන 6යි 5ට එහෙනම් අපි 6යි 5න් 5යි 15 අඩු කරන්න ඕනි නැත්නම් මේක තව විදිහක් තියෙනවා මෙතන ඉඳන් 6යි 5 දක්වා ගණන් කරනවා 5 10 15 20 25 30 35 40 45 50යි එතන මිනිත්තු 50යි ගිහිල්ලා තියෙන්නේ හරි නැත්නම් අර විදිහට අඩු කරලා ගන්නත් පුළුවන් 6යි 5න් 5යි 15 අඩු කරන්න 6යි 5න් 5යි 15
එකත් පයින් 15ක් අඩු කරන්න බෑ මෙහෙන් මෙහාට එකක් ගන්න ඕනේ එතකොට පැයක් වෙනවා පැයක් කියන්නේ 60ක් 60ක් තමයි මෙහාට එන්නේ 60ට මේ 5 එකතු වුණාම 65යි මෙතන එකක් ගියාම මෙතන 5යි ඉතිරි වෙන කුඩාවට දීවේ දැන් 65න් 15ක් අඩු කරන්න තියෙන්නේ 5න් 5ක් අඩු කරාම 0යි 6න් 1ක් අඩු කරාම 5යි මෙතන 5න් 5ක් 0 එතකොට මිනිත්තු 50යි එන්නේ तर रूपवाहिनी नरमी बेट समीर गतु काले मिनित्तु पनहाई केला तम अपने लबेन्नी लेकिन समीर पाड़ंकराने हाई पहे इंदां हत दाक्वा एक तोन्न मेविदेर हत दाक्वा गणं करान पुणुआं मेते इंदां पहा दाय पालव विस विसी पहा तिय तिस पहा हातली हातिस पहा पनस पहा तो रेने पनस पहा इनी मेते इंदां पहा दाय पालव विस विसी पहा තිය 35 40 45 50 55 නැත්නම් 7න් 6යි 5 අඩු කරලා උත්තරේ ගන්න පුළුවන් තොර 7න් 6යි 5 අඩු කරනවා तर बिंदु एंग अटू करान बैरिनी सा मेतने का किल्ला गान तर पैक तमा में हाटे अन्न मेतने पाया हाया ही तिरी वेन पैक मेतने गया में हाटाक के नवा हाटे में पाक अटू करान ती एन तुकर पनास पाई हाएं हाया बिंदु आई तुरे नी मिनित्तु पनास पाई कियला समीर अट पाड़ां किरी में गातु काले मिनित्तु पनास पाई हतरा आटा ब्यासी देवनी प्रश्नी वागुआ पी करानी පළමු කාලච්ඡේදය ආරම්භ වෙන 7යි 30ට අවසන් වෙන 8යි 10ට ගත වූ කාලය අනුව නා 8යි 10න් 7යි 30 අඩු කරන්න ඕනි. මේකෙත් 10න් 30ක් අඩු කරන්න බෑ. ඒක නිසා මෙහෙන් එකක් ගේනවා. එතකොට පැක් වෙනවා. පැක් කියන්නේ මිනිත්තු 60න් 60ර මේ 10 එකතු කරොත් මෙතන 70ක් වෙනවා. මෙතන 8 එකක් ගියාම මෙතන ඉතිරි වෙන්නේ 7යි 70න් 30ක් අඩු කරාම 40යි 0 බිඳුවක් 0යි 7න් 3ක් 4යි මෙතන 7න් 7ක් 0යි එතකොට එන්නේ මිනිත්තු 40යි කියලා එහෙනම් පළමු කාලච්ඡේදයේ කාලය මිනිත්තු 40යි ළඟ පාසල් විවේක කාලයේ 10යි 45 ඉඳන් පෙරවරු 11 දක්වා තමයි තියෙන්නේ විවේක කාලේ හොයන්න නම් මේ අවසන් වෙලාවෙන් මුල් වෙලාව අඩු කරන්න ඕනේ. ඒ කියන්නේ 11න් 10 45 අඩු කරන්න ඕනේ. 10 45 ඉඳන් 11ට මිනිත්තු 40 මිනිත්තු කීයද තියෙන්නේ? 60 දක්වානේ. දොර 15යි තියෙන්නේ. ඕන අඩු කරලා බලමු. දැන් මෙතන පැක් ගන්න වෙනවා බිඳු තියෙන නිසා. පැක් මෙතෙන්ට ගියාම මිනිත්තු 60ක් වෙනවා. මෙතන 60 වෙනවා. මෙතන එකක් ගියාම 10යි ඉතිරි වෙන්නේ. තුර 60න් 45ක් අඩු කරන්න ඕනේ. හරි මෙතන 10න් 5ක් 5යි 5න් 4ක් 1යි 12යි ඉතිරි වෙන 10න් 10ක් 0යි එතකොට මිනිත්තු 15යි පාසල් විවේක කාලේ තියෙන මිනිත්තු 15යි මේකේ හැටියට ගුවන් විදුලියට සවන් දෙනවාලු 5යි 25 ඉඳන් පෙරවරු 5යි 25 ඉඳන් 6යි 5 දක්වා එතකොට හයි පහෙන් පහයි 25ක් අඩු කරන්න ඕනේ. මෙතන එකක් මහාට ගියාම 60ක් වෙනවනේ. එතකොට 65යි මේකයි ඒකයි 65යි. මෙතන ඉතුරු වෙන්නේ 5යි. 65යි 25ක් අඩු කරන්න ඕනේ. පහෙන් පහක් 0යි. 6න් 2ක් 4යි. මෙතන පහෙන් පහක් 0. එතකොට වෙන්නේ මිනිත්තු 40යි කියලා. මිනිත්තු 40යි. ඊළඟ ව්‍යායාම කිරීමට 6 10 ඉඳන් 6 25 දක්වා ඒක ඕනනම් හිතලා හදන්න පුළුවන් 10 ඉඳන් 25ට 15යි තියෙන්නේ මිනිත්තු 15යි දැන් පාසල් යෑම 6යි 10 ඉඳන් මිනිත්තු 35යි තප්පර 30ක් යනවලු පාසල් යන්න ඒතර වෙන්නේ එකතු කරන්න 6යි 10යි ඉඳන් මිනිත්තු 35යි තප්පර 30. උතර තප්පර පැත්තකුත් ලියා ගන්න වෙනවා. 6යි 10ටනේ. 6යි 10යි ඉඳන් මිනිත්තු එකතු කරන්න ඕනේ 35යි තප්පර 30. එතන තප්පර නැහැ.
තුර බිඳුවට බිඳුවයි මෙතන 3මයි තවන 0.5යි 5මයි 1යි 3යි 4යි මෙතන 6යි තුර 6යි 45යි තප්පර 30 දක්වා පාසල් යාම සිද්ධ කරනවා තුර අපි දාන්නේ පෙරවරු 6යි 45යි තප්පරක් දානවා 30යි කියලා තුර මෙන්න මේ විදිහට එනවා තප්පරත් ලියන හින්දා තව තිතක් දාලා තප්පරත් ලියන්න ඕනි ඊළඟ පාඩම් කිරීම 10යි 30 ඉඳන් පැය 2යි මිනිත්තු 25 එහෙනම් 10යි 30ට පැය 2යි මිනිත්තු 25ක් එකතු කරන්න ඕනි 10යි 30 පැය 2යි මිනිත්තු 25ක් තුර මෙතන 5යි මෙතන 3යි 2යි 5යි මිනිත්තු 55 මේ පැත්තේ තියන්න පුළුවන් හතරට වඩා වැඩි වුණොත් මෙයාට එකක් විදියට ගේන්න ඕනේ 60. 10යි 2යි 12. ඒකට පැය 12යි මිනිත්තු 55. පෙරවරු 12යි මිනිත්තු 55 වෙනකම් පාඩම් කිරීම කරනවා. පෙරවරු 12යි 55 දක්වා පාඩම් කිරීම කරනවා. ඊළාට රූපවාහිනී නැරඹීම ආරම්භ කරන්නේ පස්වරු 8යි 30ට මිනිත්තු 28යි තප්පර 15ක් රූපවාහිනී නැරඹීම කරනවා එහෙනම් මේක එකතු කරන්න ඕනි. මෙන්න මේ දේ 8යි 30යි තප්පර පැත්තේ 0.5යි මෙතන පැය 0.5යි 28යි 15යි. තප්පර පැත්ත එකතු කරනවා මෙතන 15මයි. මෙතන 8යි 3යි 2යි 5යි මෙතන 8යි. ඒක උඩ පැය 8යි මිනිත්තු 58යි තප්පර 15යි. එහෙනම් අපි දාන්නේ පස්වරු 8යි 58යි තප්පර 15යි කියලා. මෙන්න උත්තර ගන්න විදිය හතර අට අභ්‍යාස දෙවෙනි ප්‍රශ්නෙට මේ විදිහට තමයි උත්තර ටික ලැබෙන්නේ. තුන්වෙනි ප්‍රශ්නේ රෝම ඉලක්කයක කුරුණෑගලින් පෙරවරු 5යි 10ට පිටත් වෙලා අමම්පල හරහා අනුරාධපුරයට පෙරවරු 7යි 55ට ළඟා වෙනවලු ගත වූ කාලය අහනවා. 7යි 55න් 5යි 10යි අඩු කරන්න ඕනි. එතකොට 5න් බිඳුවක් අඩු කරාම 5යි 5න් එකක් අඩු කරාම 4යි 7න් 5ක් අඩු කරාම 2යි 5 2යි මිනිත්තු 45ක කාලයක් ගත වෙලා තියෙනවා කුරුණෑගල ඉඳලා අඹම්පොළ හරහා අනුරාධපුරයට යන්න එලාට අහනවා කුරුණෑගලින් 5යි 45ට පිටස් බී දඹුල්ල හරහා අනුරාධපුරයට දඹුල් පාරේ පෙරවරු 8යි 20ට ළඟා වෙනවලු කතු කාලය අහනවා. එතකොට 8යි 20න් 5යි 45 අඩු කරන්න ඕනේ. 8යි 20න් අඩු කරන්න ඕනේ 5යි 45. දැන් 20න් 45ක් අඩු කරන්න බැරි හින්දා මේකේ එකක් ඉල්ල ගන්නවා. එතකොට මෙහාට 60ක් වෙනවා පැයක් මිනිත්තුෙදී 8යි 20යි 80 වෙනවා මෙතන. මෙතන 8 එකක් ගියාම 7ක් විතරයි ඉතිරි වෙන්නේ. දැන් 80න් 45ක් අඩු කරන්න ඕනේ. 10න් 5ක් අඩු කරාම 5යි. 7න් 4ක් අඩු කරාම 80න් අඩු කරන්නේ. මෙතන එකක් ගියාම මෙතන 7යි ඉතිරි වෙනවා. 7න් 4ක් 3යි. 35යි. 7න් 5ක් 2යි. 5යි 2යි මිනිත්තු 35යි කියලා උත්තරේ එන්නේ. ගතු කාලේ පැය දෙකයි මිනිත්තු 35යි තුර අඩුම කාලයක් ගත වෙලා තියෙන්නේ කුරුණෑගලින් පිටත් වෙලා දඹුල්ල හරහා අනුරාධපුරයට යන්න. හතරවෙනි ප්‍රශ්නේ ත්‍යාග ප්‍රදාන උෂ්ණයක න්‍යාය පත්‍රය තියෙනවා. ඒකේ එක එක අංශයේ අංගයේ සඳහා වෙන් කර ඇති කාලය හොයන්න කියන පිළිගැනීමේ කතාවට බලන්න. පිළිගැනීමේ කතාව 8යි 50ට ආරම්භ වෙන්නේ 9යි 5ට තමයි ඉවර වෙන්නේ. 8යි 50 ඉඳන් 9ට විනාඩි 10යි එතන ඉඳන් තව 5ක් තියෙනවා. එතකොට විනාඩි 15යි. ඒ විදිහට හදලා ගන්න පුළුවන්. නැත්නම් අර විදිහට අඩු කරන්න පුළුවන් 9යි 5න් 8යි 50.
නවයයි පහෙන් 8යි 50 අඩු කරනවා. දැන් පහෙන් 50ක් අඩු කරන්න බැරි නිසා මෙතන එකක් මෙතෙන්ට ගේනවා. ඒක පැයක් ගේන්නේ. 60ක් තමයි මෙතෙන්ටදී 60ක් වෙනවා මිනිත්තු වෙද්දී. 60යි 5යි 65යි. මෙතන ඒක මිනිත්තු 65ක් වෙනවා. මෙතන පැයක් ගියපු ගමන් පැය 8යි ඉතිරි වෙන එක කුඩාවට ලියා ගන්න පැන්සලෙන් වගේ. දැන් 65ෙන් 50ක් තමයි අඩු කරන්නේ. 65ෙන් 50ක් 15යි. නැත්තම් 5ෙන් 0.5යි 6ෙන් 5ක් 1යි 15යි. මෙතන 8ෙන් 8ක් 0.5යි. එතකොට මිනිත්තු 15ක කාලයක් තමයි පිළිගැනීමේ කතාව කරන්නේ. පිළිගැනීමේ කතාව සඳහා ගත වූ කාලය මිනිත්තු 15යි. ඒක ප්‍රධාන අමුත්තාගේ කතාව. ඒක 9:35 ඉඳන් 9:50 දක්වා තියෙන්නේ. කාලේ වොන්නම් බල හැකි. 35 ඉඳන් 40ට 5යි. 50ට 10යි. එතකොට එතනත් මිනිත්තු 15යි. නැත්නම් 9:50න් 9:35 අඩු කරා නම් හරි. 9:50න් අඩු කරනවා 9:35ක්. දැන් මෙතන අඩු කරොත් මෙතන එකක් ගත්තම 10යි. 10න් 5ක් 5යි. මෙතන 4යි. 4න් 3ක් 1යි. 9:09 බින්දයත් යන්නේ මිනිත්තු 15යි. එහෙනම් ප්‍රධාන අමුත්තාගේ කතාවට යන්නෙත් මිනිත්තු 15යි. පිළිගැනීමේ කතාවට යන්නෙත් මිනිත්තු 15යි. ඊළඟ තියෙන්නේ ත්‍රාග ප්‍රධානේ ප්‍රාථමික අංශය. ඒක පටන් ගන්නෙ 9:05ට ඉවර වෙන්නේ 9:35ට. එහෙනම් 9:05 ඉඳන් 35ට මිනිත්තු 30ක කාලයක් ගත වෙයි. ඔන්න අඩු කරාගේ අපිට 9:35න් 9:05ක් 3:05ක් 0.5යි 3න් 0.3යි 3යි මෙතන 0.3 මිනිත්තු 30ක කාලයක් තමයි ගත වෙන්නේ ප්‍රාථමික අංශයේ ත්‍යාග ප්‍රදානයේ සඳහා. ඊළඟ කෙටි නාට්‍යයක් තියෙනවා. කෙටි නාට්‍ය පටන් ගන්න 10:25ට ඉවර වෙන 10:45ට. 10:25 ඉඳන් 45 මිනිත්තු 20යි. නන් 10:45යි. 10:25යි. පයින් පා 0.2යි 4න් 2ක් 2යි. තුරු මිනිත්තු 20ක කාලයක් තමයි කෙටි නාට්‍ය සඳහා ගත වෙන්නේ. ඊළඟ ත්‍යාග ප්‍රදානයේ ද්විතීකංශයේ 9:50 ඉඳන් 10:25 දක්වා තමයි තියෙන්නේ. එහෙනම් අපි අඩු කරනවා 10:25න් 9:50ක්. අවසාන වෙච්ච වෙලාවෙන් පටන් ගත් වෙලාව අඩු කරනවා. ඒතර 25න් 50ක් අඩු කරන්න බෑනේ. මෙතන එකක් ගන්නවා. එතකොට 60ක් වෙනවා මේකට. 60යි 25යි 85 වෙනවා. මෙතන ඉතිරි වෙන්නේ 9ක් විතරයි. 85ෙන් 50ක් අඩු කරන්න ඕනේ. 5ෙන් 0.5යි 8ෙන් 5ක් 3යි 9ෙන් 9යි 0.5. ඒතර මිනිත්තු 35යි. මිනිත්තු 35ක කාලයක් තමයි ගත වෙන්නේ ද්විතීකාංශයේ ත්‍යාග ප්‍රදානය සඳහා. 4යි 9 අභ්‍යාසී එකතු කරන්න තියෙන කාලය. මෙතන තප්පර 60ක් තිබ්බොත් 60ට වඩා තියන්න බෑ. 60ක් තිබ්බොත් මෙහාට එකක් වෙලා යනවා. හරි. දැන් මෙතන 5යි 0 එකතු කරාම 5යි 1 එකතු කරන්න පුළුවන්. 1යි 2යි 3යි තප්පර 35ක් තියන්න පුළුවන්. එහෙනම් මේක මේ විදිහටම තියෙනවා. 2යි 3යි එකතු කරාම 5යි. එහෙනම් මිනිත්තු 5යි තප්පර 35යි තමයි උත්තරේ ඉන්නේ පළවෙනි එකට. දෙවෙනි එක. 0යි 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 1යි 3යි 4යි 40ක් තියන්න පුළුවන්. 60ට වඩා වැඩි වුණොත් තමයි තියන්න බැරි. 4යි 2යි එකතු කරාම 6යි. එනම් මිනිත්තු 6යි තප්පර 40යි එක තියන්න පුළුවන්. මේ දෙක එකතු කරාම එන්නේ මේක. ඊළාට 0යි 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 1යි 5යි 6යි අන්න තප්පර 60ක් වෙනවා. 60ක් වෙච්ච ගමන් මෙතන තියන්න බෑ. 60ක් කියන්නේ මිනිත්තු 1ක් නිසා ඒක මිනිත්තු 1ක් විදියට මෙහාට යනවා. ඒක මෙතනින් ලියා ගන්නවා. මෙතන බිඳුව දානවා. හේතුව මේ 60 මෙහාට අරන් යනවා. එතකොට මෙතන බිඳු දෙකක් විතරයි ඉතිරි වෙන්නේ. දැන් මේ ටික එකතු කරනවා. 3යි 4යි එකතු කරාම 7යි 4 එකක් එකතු කරාම 8යි. එහෙනම් මිනිත්තු 3යි තප්පර 10ට මිනිත්තු 4යි තප්පර 50ක් එකතු කරාම මිනිත්තු 8ක් තමයි උත්තරේ ලැබෙන්නේ. ඊළඟට මෙන්න මේක එකතු කරන්න ඕනේ. 5යි 0යි 5යි 2යි 5යි 7යි 75ක් තියන්න බෑ.
හේතුව 75 ඇතුලේ 60ක් තියෙනවා 60ට 15ක් එකතු වෙලානේ 75 දෙන්නේ එතකොට මේ 60 කියන්නේ මිනිත්තු එකක් තප්පර 60ක් එකතු කරාම මිනිත්තුවක් හැදෙනවා අන්නේ 60 මෙන්න මෙහාට ගෙනියනවා මිනිත්තුවක් විදිහට එතකොට මෙතෙන්දි මේ 15 විතරක් ඉතිරි වෙනවා මේ පැත්තේ නෑ 75 ලියන්නේ නැහැ 15ක් ඉතිරි වෙනවා හේතුව 75න් 60ක් අඩු කරාම 15යි 15 ඉතිරි කරලා 60 මිනිත්තුවක් විදිහට මෙහාට ගෙනියනවා තමයි ටික එකතු කරන්න ඕනේ 3යි 2යි 5යි 5ට එකක් එකතු කරාම 6යි එන්න මිනිත්තු 6යි තප්පර 15යි කියලා උත්තරේ මෙතරත් එහෙමයි 0යි 5යි 5මයි 4යි 2යි 65යි 65 ඇතුලේ 60ක් තියෙනවා 60ට 5ක් එකතු වෙලා 65 දෙන්නේ මේ 60 මිනිත්තුවක් විතර මෙහාට ගෙනියනවා මෙතන ඉතුරු වෙන්නේ 5 විතරයි ତୁ මේක එකතු කරන්න ඕනේ 4යි 3යි 7යි 4ට එකක් එකතු කරාම 8යි මිනිත්තු 8යි තප්පර 5ක් තමයි මෙතන ඉතිරි වෙන්නේ ලාන මෙතන එකතු කර හැකි 5යි 5යි 0.1 3නම් 5යි 3යි 1යි 1 3නම් 4යි 45ක් තියන්න පුළුවන් 60ට වඩා වැඩි වුණොත් තියන්න බෑ පැයක් වෙලා මෙහාට යනවා නා 45 මෙහෙමම තියනවා 1යි 2යි එකතු කරාම 3යි එහෙනම් පැය 3යි මිනිත්තු 45යි මෙන්න උත්තරය මෙන්න මේ විදිහට තමයි මේ ගණන් ටිකට එකතු කරාම එන උත්තර ටික ලැබෙන්නේ හත්වෙනි ප්‍රශ්නය මෙතන 5යි 5 එකතු කරාම 10යි 10න් බිඳුව දානවා 4යි 1යි එකතු කරාම මෙතන 10න් බිඳුව දැම්ම මේක මෙතෙන්ට යනවා එතකොට 4යි 1යි 5යි 1යි 6 60 වෙනවා එතකොට මිනිත්තු 60ක් කියන්නේ පැය එකක් එනයි පැය එකක් විදිහට මෙහාට යනවා මෙතන බිඳුවයි ඉතිරි වෙන්නේ මොකද 60ම පැය එකක් සඳහා යන්නේ නිසා මේ පැත්තට එතකොට 3යි 4යි 7යි 4ට එකක් එකතු කරාම 8යි නම් පැය 8යි කියලා උත්තරේ එනවා මෙතන 7 වෙනි ප්‍රශ්නේදී ඊළඟ 8 දී බිඳුවයි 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 5යි 1යි 6යි එතකොට මෙතන 60යි 60ක් කියන්නේ මිනිත්තු 60ක් කියන්නේ පැය එකක් ඒක නිසා මෙහාට ගෙනියනවා එතකොට මෙතන මිනිත්තු 60 මෙහාට ගෙනිච්චාම මෙතන බිඳු 2යි ඉතිරි වෙන්නේ මේ ටික එකතු කරන්න ඕනේ 4යි 3යි 7යි 1යි 8යි එතන එන්නේ පැය 8යි කියලා මෙතන 5යි 5යි 10න් බිඳු 1ක් ඉතිරි ඒක මෙතෙන්ට යනවා 4යි 2යි 6යි 1යි 7යි 70ක් වෙනවා 70 කැදෙන්නේ 60ට 10ක් එකතු වෙලා දැන් 60ක් කියන්නේ පැය එකක් නිසා මේ 70න් 60ක් පැය එකක් විදිහට මෙහාට යනවා ඉතිරි 10 විතරක් මෙතන ඉතිරි වෙනවා එතකොට 3යි 2යි 5යි 1යි 6යි එතකොට පැය 6යි මිනිත්තු 10 තමා මෙතන ඉතිරි වෙන්නේ පැය දින එකතු කරන්න ඕනේ පැය 24ක් තමා දිනයක් වෙන්නේ නම් මෙතන 10යි 8යි 18යි 10ට 2ක් එකතු වුනහම 12යි නම් දින 12යි පැය 18යි උත්තරේ මෙතන 2යි 2යි 4යි 1යි 1යි 2යි එතකොට පැය 24ක් වෙනවා පැය 24 මෙහෙම තියන්න බෑ දිනයක් කියලා මෙහාට යනවා එතකොට මෙතන බිංදු 2යි ඉතිරි වෙන්නේ 10යි 2යි 12යි 1යි 13යි එතකොට දින 13යි 10ට 2 එකතු කරනවා අරගෙන අප එකත් එකතු කරනවා දින 13යි එතකොට පැය 5ට බිංදුවක් එකතු කරාම 5මයි 3 2ට එකක් එකතු කරාම 3යි 35ක් මේ තියන්න බෑ 24යි උපරිම තියන්න පුළුවන් ඉතිරි ගාන මෙහාට ගෙනිය 24 මෙහාට යනවා 35ට 24 කීයක් එකතුලා 35 දෙන්නේ 11ක් එකතු වෙලා ତୁර 11 විතරයි ඉතිරි වෙන්නේ මේ 24 පැයක් විතර මෙහාට ගෙනියනවා මෙතන 11 විතරක් ඉතිරි වෙනවා දිනයක් විතර ගෙනියන්නේ 24ක් කියන් පැය 24 කියන් දිනයන්නේ ତୁර 8යි 3යි 11යි 11ට එකක් එකතු නම් 12යි නම් දින 12යි පැය 11යි තමයි උත්තරේ එන්නේ මෙන්න එකතු කරලා අවසාන වුණාම තියෙන උත්තර ටික ලැබෙන උත්තර ටික මීටර 404 තරංගයක ක්‍රීඩකයන් 4 දෙනාට දුවන්න ගත වෙච්ච කාලය තමයි මේ දීලා තින්නේ 4 දෙනාටම ගත වෙච්ච සම්පූර්ණ කාලය අහනවා ඊට මේක එකතු කරන්න ඕනි මේ පෙළේ වෙනම එකතු කරොත් 8යි 2යි 10යි 10යි 2යි 12යි 12යි 8යි 20යි 20න් බිඳුව දානවා 2ක් ඉතිරි
ඉතිරි දෙක මෙතෙන්ට ගෙනියමු 5යි 4යි 9යි 9ට දෙකක් එකතු කරාම 11යි තුර මෙතන 110ක් වෙනවා 110ක් වෙන්න බෑ දැන් 60ක් තිබුණොත් ඒ 60 මෙහාට මිනිත්තුවක් වෙලා තමයි ගෙනියන්නේ මේ එක නෙමෙයි ගෙනියන්නේ 60 ඒව කීයක් තියෙනවද කියලා බලනවා 60යි 50යි එකතු වෙලා 110යි හැදෙන්නේ තුර මේ 60 මිනිත්තුවක් විදිහට මෙහාට array යනවා ඒක කුඩාවට ලියාගමු තුර මෙතන ඉතිරි වෙන්නේ 50 විතරයි මේක එකතු කරනවා 1 1 2 2 1 3 3යි තුර මිනිත්තු 3යි තප්පර 50යි කියලා තමයි උත්තරේ එන්නේ 14 ප්‍රශ්නේ එක පත්‍රය ආරම්භ කරන්නේ 8ටලු පෙරවරු 8ට මිනිත්තු 45ක කාලයක් එක පත්‍රයට ගත වෙනවා කියනවා. එතකොට මිනිත්තු 45 මේකට එකතු කරන්න ඕනි. එතකොට මේක අවසන් කරන වෙලාව එන්නේ 45ට මේක එකතු කරාම 45යි බිංදුවට 5ක් එකතු නම් 5යි බිංදුවට 4ක් 4යි. එතකොට 8යි. එතකොට එන්නේ අවසන් කරන වෙලාව එන්නේ පෙරවරු 8යි 45. ඊළාට ඒකෙන්දලා විවේක කාලයේ තියනවලු මිනිත්තු 15ක්. ඒ 15 එකතු කරාම මේකට එනවා මෙන්න මේක දෙක පත්‍රය ආරම්භ කරන වෙලාව 5යි 5යි 10යි බිංදුව 1ක් ඉතිරි 4යි 1යි 5යි 1යි 6යි මිනිත්තු 60ක් කියන්නේ ඇත්තටම පැයක් වෙනවා ඒක නිසා මේ කොටට යනවා එතකොට 9යි උත්තරේ නම් පෙරවරු 9ට තමයි දෙක පත්‍රය ආරම්භ කරන වෙලාව වෙන්නේ අපි කරේ මේක අවසන් වෙන වෙලාවට විවේක කාලයේ මිනිත්තු 15 එකතු කරපු එක. ඊළාට කියනවා පය දෙකයි මිනිත්තු 30ක කාලයක්ලු දෙක පත්‍රයට ගමන් කරේ යන වෙලාව දෙක පත්‍රය අවසන් කරන වෙලාව අහන්නේ පටන් ගන්නේ 9ට කියලා හොයාගත්තා. එහෙනම් 9ට පය දෙකයි 30ක් එකතු කරන්න ඕනේ. උතර බිංදුවට බිංදුවක් බිංදුවයි 3ට 3ක් 3යි 9යි 2යි 11යි. උතර පය 11යි මිනිත්තු 30යි. ඒ කියන්නේ පෙරවරු 9ට තමයි මේ දෙකම අර එකතු කරේ පෙරවරු 11යි 30ට තමයි දෙක පත්‍රය අවසන් වෙන්නේ 15 වෙනි ප්‍රශ්නය බස් රථයෙන් පැය 1යි 45ක් ගමනක් යනවලු ඒ ගිහිල්ලා පයින් මිනිත්තු 35ක් යන්න ඕනෙලු මුළු කාලය යනවා එකතු කරන්න තියෙන 5යි 5යි 10යි බිංදුව 1ක් ඉදිරි ඒක මෙතනට ගෙනියනවා 4යි 3යි 7යි 1යි 8යි එහෙනම් මිනිත්තු 80ක් මෙතන තියන්න බෑ 60ක් කියන්නේ පැයක් නේ තොර 60ට 20ක් එකතු කරනාම තමයි 80 හැදෙන්නේ. නම් මේ 60 කියන්නේ පැයක්. ඒ පැය මෙහාට ගේනවා එකක් විදිහට 20ක් ඉතිරි වෙනවා. ඒ ඉතිරි 20 මෙතන තියා ගන්නවා. දැන් 1යි 1යි 2යි, ඒ කියන්නේ මුළු කාලය පැය 2යි මිනිත්තු 20ක කාලයක් තමයි ගත වෙන්නේ. 4 10 අභ්‍යාසෙ තියෙන මිනිත්තු තප්පර අඩු කරන්න. බිංදුවෙන් බිංදුවක් බිංදුවයි. 4න් එකක් 3යි. පයින් තුනක් දෙකයි එතකොට එන්නේ මිනිත්තු දෙකයි තප්පර 30යි කියලා උත්තරේ ඊළඟට මේකෙන් මේක අඩු කරන්න ඕනේ පයින් 5ක් බිංදුවයි පයින් 4ක් 1යි බිංදුවෙන් බිංදුවක් බිංදුවයි 2 1ක් 1යි තුරෙන් මිනිත්තු 10යි තප්පර 10යි කියලා උත්තරේ ඊළඟට මේකෙන් මේක අඩු කරන්න බැරි නිසා මෙහෙන් එකක් මෙහාට ඉල්ලා ගන්නවා මිනිත්තුවක් මෙහාට යද්දී තප්පර 60ක් වෙනවා 60ට මේ 30 එකතු කරාම මෙතන 90ක් වෙනවා මෙතන ඉතිරි වෙන්නේ 9යි මෙහාට එකක් ගියාම දැන් 90ෙන් 50ක් අඩු කරන්න ඕනේ බිංදුවෙන් බිංදුවක් බිංදුවයි 9ෙන් 5ක් 4යි මෙතනත් 9ෙන් 5ක් 4යි එතකොට මිනිත්තු 4යි තප්පර 40යි කියලා තමයි උත්තරේ එන්නේ 4 වෙනි ප්‍රශ්නේ පාසල ඉසිර නිවසර පැමිණි ප්‍රගතු කාලේ මිනිත්තු 25යි තප්පර 30යි වෙළඳසැලේ
නතර කරලා ගත කරනවලු මේ කාලය තුර විනාඩි 3යි තප්පර 45ක් තුර පාපැදී පැදගෙන කාලේ හොයන්න කියනවා පාසලෙන් ඉඳන් නිවසට එන සම්පූර්ණ කාලයෙන් මිනිත්තු 25යි තප්පර 30ක් ගත වෙලා තියෙනවා වෙළඳසැලේ යා ගත කරපු කාලේ මිනිත්තු 3යි තප්පර 45යි තුර මේකෙන් මේක අඩු කරන්න ඕනේ 30න් 45ක් අඩු කරන්න බැරි නිසා මේකෙන් මිනිත්තුවක් මෙහාට ගන්නවා තුර මිනිත්තුවක් කියන්නේ 60ක්නේ 60ට මේ 30 එකතු කරාම 90යි දැන් මෙතන එකක් මෙහාට ගත් වින්ද මෙතන ඉතිරි වෙන්නේ 24යි 90න් 45ක් අඩු කරන්න ඕනේ බින්නුවෙන් 5ක් 5යි බින්නුවෙන් 5ක් අඩු කරන්න බෑ මෙතන එකක් ගන්නවා 10න් 5ක් 5යි මෙතන 8යි තියෙන්නේ 8න් 4ක් 4යි නා 90න් 45ක් අඩු කරාම උත්තරේ 45යි 24න් 3ක් අඩු කරන්න තියෙන්නේ එතකොට 21යි නැත්නම් 4න් 3ක් අඩු කරාම 1යි මෙතන 2 එහෙමම තියෙනවා තුරුත්‍රේ මිනිත්තු 21යි තප්පර 45ක කාලයක් එයා පාපැදිය පැදගෙන ඇවිල්ලා තියෙනවා පස්වෙනි ප්‍රශ්නය පස්සරු 7 ඉඳන් 7යි 30 දක්වා රූපවාහිනී වැඩසටහනක් විකාශනය වෙනවලු 7යි 30 ඉඳන් 7යි 30 දක්වා මිනිත්තු 30ක කාලයක් තමයි මේ රූපවාහිනී වැඩසටහන විකාශනය වෙන්නේ ඒක අතර වාරයේදී වෙළඳ දැන්වීම පෙන්වනවලු මිනිත්තු 12ක් තප්පර 40ක කාලයක් දැන් වෙළඳ දැන්වීම අයින් කරාම රූපවාහිනී වැඩසටහන විතරක් විකාශනය වෙච්ච කාලය යනවා එහෙනම් මේ මිනිත්තු 30න් මේක අඩු කරන්න ඕනි බින්දුවෙන් 40ක් අඩු කරන්න බෑ මේ මිනිත්තුවක් මෙහාට ගෙන එනවා එතකොට තප්පර 60ක් වෙනවා මෙතන 29යි මිනිත්තු ඉතිරි වෙන්නේ 60න් 40ක් අඩු කරාම 20යි 29න් 12ක් අඩු කරන්න ඕනේ 9න් 2ක් අඩු කරොත් 7යි 2 එකක් අඩු කරොත් 1යි તો රූපවාහිනී වැඩසටහන විකාශනය වූ කාලේ වැඩසටහන සඳහා ගත වූ කාලය එනවා මිනිත්තු 17යි තප්පර 20ක් කියලා 6 වෙනි ප්‍රශ්නේ අඩු කරන්න තියෙන්නේ පයෙන් 5ක් අඩු කරොත් 0යි 3න් 2ක් අඩු කරොත් 1යි පයෙන් 2ක් අඩු කරොත් 3යි එතකොට පය 3යි මිනිත්තු 10යි කියලා උත්තරේ එන්නේ මෙතන 12න් 20ක් අඩු කරන්න බෑ එහෙනම් මෙහි එකක් ගන්න ඕනේ එකක් ගත්තාම මෙතන ඉතුරු වෙන 5යි එකක් ගියාම මෙතන 60ක් වෙනවා 60ට 12ක් 72යි එකතු කරාම 72න් 20ක් අඩු කරන්න ඕනේ 2න් 0ක් අඩු කරාම 2යි 7න් 2ක් අඩු කරාම 5යි 5න් 3ක් අඩු කරාම 2යි පය 2යි මිනිත්තු 52යි කියලා උත්තරේ එන්නේ මෙතනත් පය 5 මිනිත්තු වලින් 18න් 20ක් අඩු කරන්න බෑ මෙහෙන් එකක් ගන්නවා එතකොට මෙතන ඉතුරු වෙන 11යි මෙතන ගියාම 60ට 18ක් එකතු කරනවාම 78යි 78න් 20ක් අඩු කරන්න ඕනේ 8න් 0ක් 8යි 7න් 2ක් 5යි මෙතන 11න් 10ක් අඩු කරාම 1යි එහෙනම් පැය 1යි මිනිත්තු 58යි කියලා උත්තරේ එන්නේ මෙන්න මේ විදිහට උත්තර ටික එනවා හතර 10 අභ්‍යාසයේ 9 වෙනි ප්‍රශ්නේ මාතර සිට කොළඹ දක්වා බසේ ගමන් කරන්න පැය 3යි මිනිත්තු 20ක් යනවලු දුම්රිය ගමන් කළොත් පැය 2යි 40ක් යනවලු දුම්රිය ගමන් කරොත් ඉතිරි වෙන කාලේ කොච්චරද කියලා අහනවා මේකෙන් මේක අඩු කරන්න ඕනේ 20න් 40ක් අඩු කරන්න බැරි නිසා මෙහෙන් පැයක් ඉල්ල ගන්නවා පැයක් කියන්නේ මිනිත්තු 60ක් 60ට මේ 20 එකතු වුණාම 80ක් වෙනවා 60ක් මෙහාට එනවනේ 60යි මේ 20යි 80යි 80 උඩින් පැන්සල් කින් වගේ ලියා ගන්න මෙතනින් පැයක් ගියාම මෙතන දැන් පැය 2යි ඉතිරි වෙලා තියෙන්නේ මෙහාට දුන්නාම 80න් 40ක් අඩු කරාම 40යි 0න් 0ක් 0යි 8න් 4ක් 4යි 2න් 2ක් 0යි එහෙනම් ඉතිරි වෙන කාලය මිනිත්තු 40යි මිනිත්තු 40ක කාලයක් තමයි ඉතිරි වෙන්නේ දුම්රියක් පෙරවරු 9:45ට පිට වෙන්නේ කොළඹ මාතරේ ඉඳන් කොළඹ දක්වා පැය 2යි 40ක කාලයෙන් යන්නේ කොළඹට ළඟා වෙන කාලය හන්නේ එහෙනම් මේක එකතු කරන්න ඕනි මෙතනට එකතු කරාම 5යි 4 4 8යි 85යි 85යි කියන්නේ 60ට 25ක් එකතු වෙලා හැදෙන එකනේ 60ක් කියන්නේ මිනිත්තු එකක් පැයක් ඒ 60 මෙහාට ගෙනියනවා එතකොට මෙහාට එකක් එනවා මෙතන ඉතිරි වෙන්නේ 25යි දැන් මේ ටික එකතු කරාම 9 1 10 10 2 12යි එතකොට උත්තරේ එන්නේ පැය 12යි මිනිත්තු 25යි 60යි 45යි 20යි එකතු කරන්න ඕනේ 0.5යි 5යි 4යි 2යි 6යි එතකොට 65යි
හැට පහ කියන්නේ 60ට පහක් එකතු වෙලා හදන එක. ඒතර 60ක් කියන්නේ පහක්. ඒක මෙහාට ගෙනියනවා පහ එකක් විදියට. මෙතන පහක් විතරක් ඉතිරි වෙනවා. 9 1යි 10යි 13යි. ඒතර පහ 13යි මිනිත්තු 5යි තමයි උත්තරේ එන්නේ. මෙන්න මේ විදියට තමයි උත්තර ටික එන්නේ. එහෙනම් ඊළඟ පාඩමින් දැන් ඊළඟ වීඩියෝ එකේ තියෙන්නේ. Subscribe කරලා share වීඩියෝ බලන්න.